ආයිබෝවන් කුකින් හට්ටෙල්ගේ YouTube channel එකට අදත් ඔයාලව ආදරෙන් පිළිගන්නවා. මම අද මේ වීඩියෝ එකෙන් ඔයාලට අරගෙන ආවේ රසම රස කොහිලා අල කරි එකක් හදාගන්නේ කොහොමද කියලා. මම මේ පෙන්නන විදිහට ඔයාලා කොහිලා අල කරි එක හදාගත්තොත් ඔයාලට බත් එක රස බලන්න චිකන් මාළු ඕන වෙන්නෙම නැහැ. චිකන් රසට වඩා රසට මේ කොහිලා අල කරි එක හදාගන්නේ කොහොමද කියලා මම මේ වීඩියෝ එකෙන් ඔයාලට කියලා දෙනවා. මං අද අරගෙන තියෙන්නේ කොහිල ග්‍රෑම් 250ක ප්‍රමාණයක්. මුලින්ම මේ කොහිල ටික අඟල් දෙකේ වගේ මේ ප්‍රමාණය කෑලි වලට කපලා වෙන් කරගන්න ඕනේ. ඊට පස්සේ මේ කපා ගන්න කෑලි ටික ඔයාලා මේකේ පොත්ත සුද්ධ කරලා ආයි සූදානම් කරගන්න. මම මෙන්න මේ වගේ වටේට පොත්ත ගහලා මේ විදිහට කොහිල ටික සුද්ධ කරගන්නවා. මම මේ සූදානම් කරගන්නේ මේ ටික උණු වතුරෙන් තඹ ගන්න. ඒකයි මේ විදිහට සූදානම් කරගන්නේ. ඊට පස්සේ මේ සුද්ධ කරගත්ත කෑලි ටික මේ විදිහට දෙකට පළලා ඔයාලා ගන්න. ඊට පස්සේ අපිට පුළුවන් මේ ටික උණු වතුරේ තඹ ගන්න. මේ තියෙන මං කපාගත්ත කෑලි ටික මං දැන් වතුර ටිකක් ගන්න තියලා තියෙන්නේ. ඒකට ලුණු එකතු කරලා මේ විදිහට කපාගත්ත කොහිලාල කෑලි ටික දාලා ටික වෙලාවක් මේක තඹ ගන්න ඕනේ. විනාඩි 5ක් විතර කොහිල ටික තැම්බුනහම ඇති. මේ තියෙන්නේ මං තඹගත්ත කොහිලාල කෑලි ටික. දැන් වතුර පෙරෙන්න එක පැත්තකින් තියාගන්න. දැන් අපිට අවශ්‍ය වෙනවා පොල් කිරි. ඒ වගේම තමයි කපාගත්ත ආම්මිරිස්, ලුණු, කරපිංචා, ඉඟුරු සුදු ලුණු, කොරක කෑලි දෙකක්, පුරුදු පොතු, ඒ වගේම කරදමුංග. දැන් හදාගමු අපි මේ චිකන් රසට හදාගන්න කොහිලාල කරි එක. මුලින්ම තෙල් මේස හැඳි දෙකක් විතර එකතු කරලා තෙල් ටික රත් වෙනකොට ඒකට තලාගත්ත ඉඟුරු සුදු ලුණු ටික එකතු කරලා සුවඳ එනකන් ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්න. ඊට පස්සේ මේ ඉඟුරු සුදු ලුණු ටික හොඳට ටෙම්පරාදු වුණාට පස්සේ අපි කපාගත්ත ලුණු, අම්මිරිස්, ඒ වගේම කරපිංචා, අපි සූදානම් කරගෙන තියෙන පුරුදු පොතු කෑල්ල, ඒ වගේම කරදමුංග දෙකක් වගේ මේකට එකතු කරලා ඒ ටික වෙලාවක් ටෙම්පරාදු කරගන්න ඕනේ. මේ ටික හොඳට රන්නන් පාට වෙනකන් ටෙම්පරාදු වුණාට පස්සේ මම මේකට එකතු කරගන්නවා කුළු බඩු. මුලින්ම මම එකතු කරගත්තේ මිරිස් කුඩු. මිරිස් කුඩු මේස හැඳි භාගයක් විතර එකතු කරගත්තා. ඊට පස්සේ කහ කුඩු තේ හැඳි කාලයි, ඒ වගේම කළු කුඩු. කළු කුඩු මේස හැඳි භාගයකුයි මම මේකට රස අනුව ලුණුත් එකතු කරගත්තා. දැන් මේ 3-5 ටිකත් විනාඩියක් විතර මේ විදිහට හැන්දෙන් එහා මෙහා කරමින් තෙලේ ටෙම්පරාදු කරගෙන අපි මුලින් තම්බලා තියාගත්ත කොහිලාල ටිකත් එකතු කරලා මේ විදිහට කලවම් කරගන්නවා. දැන් අපි එකතු කරගන්නේ පොල් කිරි. පොල් කිරි එකතු කරගන්නකොට කොහිලාල ප්‍රමාණයටම පොල් කිරි එකතු කරගන්න. මම මෙතන දිය කිරි, මිටි කිරි දෙකම කලවමේ තමයි එකතු කරගත්තේ. දැන් ඔයාලා මේකට ගොරක කෑලි දෙකත් එකතු කරලා ලුණු රස, ඇඹුල් රස බලලා මේක මතකින් දරේ තැම්බෙන්න තියන්න. මේ තියෙන්නේ මං චිකන් රසට වඩා රසට හදාගත්ත කොහිලාල කරි එක. ඉතින් ඔයාලත් මේ රෙසිපි එක try කරලා බලන්න. ගෙදර මස් මාළු නැති වෙලාවක මේ වගේ කොහිලාල කරි එකක් හදාගත්තොත් ඔයාලට බත් එක ගෑවිච්ච තැන රස බලන්න පුළුවන්. ඉතින් මේ වීඩියෝ එකට ඔයාලා කැමති නම් වීඩියෝ එකට like එකක් දාන්න. ඔයාලගේ අදහස් කමෙන්ට් එකකින් තියන්න අමතක කරන්න එපා. තවත් මේ වගේම වීඩියෝ එකකින් නැවත හමු වෙමු. ඔයාලා හැමෝටම සුබ දවසක්.